අපගේ නවතම වීඩියෝ ගැන දැන ගැනීමට අපව සබස්ක්‍රයිබ් කර බෙල් සලකුණ ක්ලික් කරන්න. The Home of Beauty අපගේ YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලව දැනුවත් කරන්නේ essential oil ගැන. මොනවද මේ essential oil කියන්නේ? ඖෂධීය ගුණ සහිත ශාකවල මල් වර්ග, මුල්, කඳ, පොත්තු, කොළ, යොෂ ආදීහි සාරය සුවඳ මගින් ප්‍රමිතියකට නිපදවන තෙල් වර්ග තමයි essential oil ලෙස හඳුන්වන්නේ. මෙම තෙල් වර්ග ඉතා ආරක්ෂිතව ගබඩා කිරීම කළ යුතුවේ. හිරු එළියට නිරාවරණය නොවිය යුතුය. සමේ රෝග සඳහා හිස කෙස්වල පෝෂණය ලබා ගැනීමට, සමේ නිරෝගීතාවයට, සම පැහැපත් කිරීමට, මනස සැහැල්ලුවෙන් තබා ගැනීමට, මානසික ආතතිය අවම කර ගැනීමට මෙම තෙල් වර්ග නිවැරදි ලෙස භාවිතා කළ යුතු වේ. තනි තෙලක් වශයෙන් මේ භාවිතා කිරීම නුසුදුසුය. මෙහි ගුණාත්මක භාවය වැඩිය. දැනට ලෝකයේ essential oil වර්ග 90ක් පමණ තිබෙනවා. එයින් ප්‍රධාන වශයෙන් භාවිතා කරන oil වර්ග කිහිපයක් පිළිබඳව අද අපි ඔබව දැනුවත් කරනවා. lavender oil. lavender මලෙන් සාදා ගන්නා ලද lavender oil වල අසාමාන්‍ය සුව කිරීමේ හැකියාවක් තියෙනවා. සම මත ඇතිවෙන වලවල් සුව කරනවා. පිරිසිදු සම මත දිනපතා මාසයක් කාලයක් lavender oil ආලේප කිරීමෙන් දීප්තිමත් සමක් ලබා ගන්න ඔයාලට පුළුවන්. orange oil. දොඩම් පුතු යොදාගෙන සාදන ලද මෙය සම දීප්තිමත් කරයි. ස්වභාවික ෆේස් පැක් සඳහා යොදා ගැනීමට පුරුවන්. කුරුණෑ නැති කරමින් සම පිරිසිදු කරයි. rosehip oil. රෝපණ බීජ වලින් සාදන ලද මෙම තෙල් පුරාණ කාලයේ සිටම රූපලාවන්‍ය කටයුතු සඳහා යොදා ගන්නවා. rosehip oil මගින් සමට අවශ්‍ය විටමින් ලබා දෙනවා. ප්‍රතිජීවක ප්‍රතිබැක්ටීරියාකාරක ගුණ වලින් යුක්තයි. මේ මගින් සම වයසට යාම පාලනය කරනවා. කුරුලෑ කැලැල් නැති කරනවා. ස්ට්‍රෙච් මාක්ස් සඳහාද යොදාගත හැකිය. avocado oil. අලිගට පෙර මදේ නිස්සාරණය කර සාදා ගන්නා ලද මෙම තෙල් ශරීරයේ ඍජුව ගැල්වීමෙන් සම වියලීම වළක්වනවා. ඉසකෙල් සඳහාත් avocado oil භාවිතා කළ හැකිය. සමට අවශ්‍ය පෝෂණයන් රසක් avocado oil තුළ අන්තර්ගත වෙනවා. carrot seed oil. කැරට් බීජ වලින් සාදා ගන්නා ලද මෙය විෂ බීජ නාශකයක් ලෙස භාවිතා කරයි. සම පැහැපත් කරමින් සමට අවශ්‍ය පෝෂණය ලබා දෙයි. මානසික පීඩනය අඩු කරයි. grape seed oil. මිදි බීජ මගින් සාදන මෙය හිසකෙස් සඳහා වඩාත් ගුණදායකයි. කෙස් වැටීම නවතා හිසකෙස් වර්ධනය වේගවත් කරනවා. මෙහි විටමින් E අන්තර්ගත වන බැවින් සම වියලීම වළක්වනවා. සමේ අඳුරු පැහැ නැති කරනවා. සම වයසට යාම පාලනය කරනවා. saffron oil. saffron oil මගින් ඔබේ සම පැහැපත් කරනවා. බ්ලීචින් ආසාදන 100% සුවපත් කරනවා. කුරුලෑ ඇතිවීම පාලනය කරනවා. සමේ තෙතමනය රැක දෙනවා. saffron oil රාත්‍රී කාලයේදී මුහුණේ හෝ ශරීරයේ ආලේප කර සමට උරා ගන්න අතුරු සම්බාහනය කරන්න. ඔබගේ ස්වභාවික ෆේස් පැක් වලට saffron oil භාවිතා කරන්න පුළුවන්. rose oil. රෝස මලේ පෙති වලින් සාදා ගන්නා ලද මෙය වැඩි වශයෙන් භාවිතා කරන්නේ සුවඳ විලවුන් සඳහාය. සම අධික ලෙස වියලීම වළක්වා ගැනීම සඳහා රෝස තෙල් භාවිතා කළ හැකිය. කුරුලෑ කැලෑ සඳහාද භාවිතා කළ හැකිය. සම වයස්ගත වීමේ පාලනය කිරීමේ හැකියාවක් මේට තියෙනවා. tea tree oil. තේ ගසේ සාරයෙන් සාදා ගන්නා ලද මෙය දිලීර නාශකයක් ලෙස භාවිතා කරයි. කුරුලෑ නිපදවන බැක්ටීරියාවන් විනාශ කරයි. චර්ම රෝගවලට ගුණදායකයි. හිස් හොරි නැති කර හිසකෙස් වර්ධනය කිරීම සඳහා tea tree oil භාවිතා කළ හැකිය. rosemary oil. rosemary ශාකයෙන් සාදා ගන්නා ලද මෙය ඉතාමත් සුවඳවත්ය. ප්‍රතිඔක්සිකාරක ගුණ වලින් යුක්තයි. මොළයේ ක්‍රියාකාරීත්වය වැඩි දියුණු කරයි. හිසකෙස් වර්ධනය කරයි. වේදනාවන් සමනය කරයි. මානසික පීඩනය අඩු කරයි. lemon oil. ලෙමන් පොතු යොදාගෙන සාදන ලද ලෙමන් ඔයිල් මගින් සමේ රෝග නැති කරනවා. විෂ බීජ නාශක ගුණයෙන් ඉහළ නිසා සමේ ඉදිවීම වෙහෙසකාරී පෙනුම නැති කරනවා. සම පැහැපත් කරනවා. jojoba oil. රූපලාවන්‍ය සත්කාරයේදී ඉහළම ස්ථානයක් jojoba oil වලට තියෙනවා. සම පැහැපත් කිරීම සම රැලි වැටීම අඩු කරයි. තොල්වල අව පැහැ ඉවත් කරයි. මුදු කරයි. හිසකෙස් වර්ධනය කරයි. ඉස්සොරි නැති කරයි.
නියපොතු සඳහාද ජොජෝබා ඔයිල් භාවිතා කළ හැක. මේ වගේ රූපලාවන්‍ය රහස් ගැන දැනගන්න කැමති නම් The Home of Beauty අපගේ Facebook හෝ Instagram group වලට join වෙන්න. අපගේ නවතම වීඩියෝ ගැන දැන ගැනීමට අපව subscribe කර bell සලකුණ click කරන්න.